දියණියක් වැඩිවිය පැමිණියාට පස්සේ ඇයව කුලකුමරියක් විදියට පෝරු මස්තකයට නංවන මොහොත වෙනකන් අම්මට පැවරෙනවා ලොකු වගකීමක්. ඔක්කාක රජ කාලේ සුබ්‍රහ්ම හා සෝමසීනි බමුණු යුවලට ජාතක වුණ බ්‍රහ්මපාලී කුමරිය විවාහපත් වෙන අවස්ථාවේ මවගෙන් දීපු කිරිවල ණය ගෙවන්නේ ආර 36ක සුදු කපුරෙදි මනාලයා විසින් මනාලියගේ මවට ලබා දීමෙන් මේ චාරිත්‍රය ආරම්භ වුණා. මේ මංගල අවස්ථාවේදී ඒ කිරිකඩ හේලය පිළිගන්වන චාරිත්‍රය ඉෂ්ට සිද්ධ කරන්න මනාල මහත්මියගේ අම්මා ඉදිරියට එන්න. අහස් නිල් පාටින් වර්ණවත් වුණ සුදු රෝස මල් වලින් හැඩවුණ මංගල ශාලාවේ කෙළවරකට වෙන්න හදලා තිබුණු පෝරුවේ සංදීප්ගේ වම් පැත්තෙන් හිටගෙන ගැහැණු දරුවෙක්ගේ ජීවිතයේ දෙවනි උපතට සූදානම් වෙමින් ඉන්න මගේ තුන් හිතම ගැස්සිලා ගියේ ඒ වචන ටික ඇහුනම. මෙච්චර වෙලාවක් ලැජ්ජාවෙන් බිමට හැරවිලා තිබ්බ ඇස් ඉබේටම ගිහින් නැවතුනේ ඒ ආදරය උතුරන ඇස් ඉස්සරහා. සෙනහස පිරුණු ඇස් ඉස්සරහා. අවුරුදු 26ක ජීවන ගමනේ මගේ ලොකුම හය, ලොකුම ශක්තිය, හිමින් ඒ රූපේ මගේ ඉස්සරහට ඇවිත් නැවතුණා. අනික දුක් වින්දා පුතනුව මාදුව හන්ද. දෙතනේ කිරි කන්දා මගෙන් කොපමණ බොන්න ඇතිද? පුතනුවනි නිතක්සේ ඇති කලා රන්විනක්සේ. හදවතේ ගැඹුරුම තැන් සංවේදී කරලා කවි ගායනාව පටන් ගත්තා. ආදරේ, සෙනෙහස, ගෞරවය. ඒ හැම හැඟීමක්ම එකට කැටිවුණු ශරීර අභ්‍යන්තරයේම අවුලුවගෙන ආපු ඉකියක් මගේ උගුර මුල හිර වුණා. ඒ කඳුලින් බොඳ වෙලා තිබුණු ඇස් මගේ කඳුළු පිරුණු ඇස් එක්ක යා වුණා. ඒ බොඳ වුණ ඇස් දෙකෙන් පවා වෙනදා වගේම පැහැදිලිව. මන් මගේ ප්‍රතිබිම්බය දැක්කා. ඇස් හතරක් හැමෝටම හොරෙන් දුක්බර අතීත කතාවක් එක්ක දොඩමළු වුණා. ඕ එදා වගේම අදත් මම මගේ ලොක්කිගේ ඇස් දෙකෙන් ජීවිතේ දැක්කා. මොන නේයාඩ ගමක්ද යසවතියේ උඹ අර නාකි තට්ටේකුත් අල්ලන් නටන්නේ. උඹේ තාත්තාගේ වයසේ මිනිහෙක් අල්ලන් කාර් කට්ටක රවුම් ගහන ඒවා අපි දන්නේ කියලාද බොල හිතන්නේ. උඹේ මිනිහා ගොළුවෙක් බීරෙක් ගානට ඇහැකන පියාගෙන මේ විගඩන් බලන් හිටියට අපි මේ ගමේ රෙද්දක් ඇදන් පාරේ බැහැලා යන්න ඕන. මේ කෙල්ලෝ දෙන්නා දිහාවත් බලපන්. එකියක් ළමිස්සියක්. අනිකි අද හෙට ගෙට වෙන්න ඉන්නේ එකී වෙච්චි. අනේ ඇත්තටම උඹත් අම්මෙක්ද යසවතියේ. අපේ නැන්දා තාත්තාගේ එකම අක්කා උදේ පාන්දර ඇවිත් අම්මට බනිද්දි මන් ලොක්කිගේ පිටිපස්සේ ඉඳන් බය වෙලා නැන්දගේ කට දිහා බලන් හිටියා. මන් විතරක් නෙමේ ලොක්කිත් හොදටම බය වෙලා හිටියේ. මම උත්තරා පියතිස්ස. එතකොට මට අවුරුදු 13ක් විතර. ලොක්කි අනුත්තරා පියතිස්ස. මතක ඇති කාලේ ඉඳන් අම්මා අක්කට කතා කරන්නේ ලොක්කි කියලා. ඒ හින්දම මටත් ඉබේටම අක්කා ලොක්කිම වුණා. ලොක්කි මට වඩා අවුරුදු 7ක් විතර වැඩිමත්. අනේ මේ ඵලයන් අක්කේ යන්න. මයේ මිනිහටවත් නැති කැක්කුමක්නේ මන් ගැන උඹට තියෙන්නේ. උඹ උඹේ මිනිහා ගැන බලාගනින්. උගේ පැටිකිරිය මොකෝ මන් නොදන්නේ. යකෝ මුන් Tamanගේ ඇහි පොල්පරාල තියන අනික් උන්ගේ ඇහි තියෙන පොල්කෙන්ද හොයන හැටි. අම්මත් නැන්දට දෙවෙනි උනේ නෑ. අම්මා ගාමන්ට් එකේ මහන්න ගිහින් එතකොට මාස 3ක් ඇති. මුලින් හවස් වෙද්දි ගෙදර ආපු අම්මා පස්සෙන් පහු වැඩි කියලා රැට රෑ වෙලා ගෙදර එන්න පටන් ගත්තා. අම්මට අපි ගැන හොයන්න වෙලාවක් නොතිබුණ තරම්. ගෙදර වැඩ සේරම ඉස්කෝලේ ගමන නවත්තලා හිටිය ලොක්කිගේ කර පිටට වැටුණා. තාත්තා මේ හැම දෙයක්ම ඉවසන් බලන් හිටියට ඒ ඉවසීමේ කෙලවර අදදෝ හෙටදෝ කියලා අපිටත් නොහිතුණා නෙමෙයි. යකෝ උඹත් පිරිමියෙක්ද බං? ගෑනිට වහල් වෙලා ගොළුවෙක් බීරෙක් ගානට ඉන්න විදියට මට සැකයි බොල ඉන්තේරුවෙන්ම උඹ පිරිමියෙක්ද කියලා. එදා නැන්දගේ වචන වලින් තාත්තාගේ ඉවසීම අවසන් වුණා. තාත්තා පැනපු ගමන් අල්ලගත්තේ අම්මගේ කොණ්ඩෙන්. ලොක්කීමයි අඩාගෙන ගිහින් එපා තාත්තේ කියලා තාත්තගේ අතේ එල්ලුණාට තාත්තා අම්මගේ කොණ්ඩේ අතෑරියේ යකෝ මන් ගැන එපා මේ කෙල්ලෝ දෙන්නා ගැනවත් හිතපන් ගෑණියේ කියලා කම්මුල් පාරවල් දෙක තුනකුත් අම්මට ගැහුවට. පස්සේ අතෑරපන් මිනිහෝ මාව. මොන කරුමයක්ද මේක? දවසෙම ගස් බඩ ගාලා ගේන සොච්චම කණ්ඩ නෙමේ ලෙව කණ්ඩත් මදි. මොකෝ මන් ගෙදරින් එද්දි මුවන් දෙන්නා දෑවැද්දට එල්ලන් ආවා නෙමේනේ. තව එක මොහොතක් මන් මේ ගෙදර ඉන්නේ නෑ. අනේ ඉතින් මොකටද මයකට තු විතරක් මල්ලියේ මන් නොකියුවයි කියන්නේ එපා. උඹ මේකිව කරගහගද්දිම මන් කීවා. යකෝ උඹත් එක්ක දීගේ එද්දිත් අපෙක්වත් හරියට නොදන්නේ කිය ඕකිගේ බඩි. අපි කිව්ව ඒවා කනකට නොගෙන එහෙ එකීව ගෑණි කරගෙන මෙන්න මේ කිට වාසගමක් දුන්නා. ඕවා උඹට හොද පාඩම්. නැන්දා ලොක්කි දිහාට ඇගිල්ලක් දික් කරලා කිව්ව වචන ලොක්කිට දරා ගන්න බැරි වුණා. බිත්තිය දිගේ පහලට රූටපු ලොක්කි එලයක් නැති බැල්මකින් පොල් අතු වහලේ දිහා බලන් හිටියා. අම්මා අතට අහුන රෙදි කෑලි දෙක තුනක් මල්ලකට ඔබාගෙන ආපහු නොබලම යන්න ගියා.
නිසල දිය ගැඹුරුයි කියනවා වගේ ලේසියෙන් පිටට එන්නේ නැති තාත්තාගේ කේන්තිය වාන් දැම්මා. සහෝදරකම් නැති වෙන තරමටම නැන්දා ඉස්සරහා තාත්තාගේ වචන දරුණු වුණා. අපි දෙන්නව තාත්තාගේ පපුවට හිරවුණා. මුන් ඔක්කොටම පිස්සු ලොක්කියේ උඹලා දෙන්නම මගේ දරුවෝ කවුරු මොනවා කිව්වත් ලේ කොලපතේ ඉදන්ම උඹලා නැලුනේ මගේ අත් දෙකේ මේ තාත්තගේ අත් දෙකේ. තාත්තගේ වචන වෙවුලුවා. කටහඬ බිඳුණා. අපි තුන්දෙනා එදා හැම වේදනාවක්ම කඳුළු වල දියා කරා ඒත් මන් වෙනදටත් වැඩිය ලොක්කිට ආදරේ වුණා කියලා විතරක් මට දැනුණා. එහෙනම් උඹට එක කුසේ උපන්න අක්කට වඩා මේ අවජාතක එකීව ලොකු වුණා නේද මල්ලියේ? අද ඉදන් උඹට මේ අක්කා නැහැ කියලා හිතාගනි. එදා කඩුල්ල පැනපු නැන්දා ආය අපි උන්නද මලාද බලන්න මේ පැත්තෙවත් ආවේ නම් නැහැ. එදා ඉදන් ලොක්කි මගේ අම්මා වුණා. ඉස්කෝලේ 8 වසරේ හිටපු මන් ඉගෙන ගන්න සෑහෙන්න දක්ෂයි කියලා තමා ටීචර්ලා සයලා නම් කීවේ. තියෙන සුදු ගවුම් දෙක මාරුවෙන් මාරුවට හොදලා දීලා. බත් නැත්තන් කොස් හරි තම්බලා දීලා ලොක්කි මාව ඉස්කෝලේ යවුවා. ඉරිච්ච මේසේ මහන්න ඉඩක් හොයන්න නැති තරමට අබලන් වුණ සපත්තු කුට්ටමයි දැක්කම යාළුවෝ hina වුණාට ලොක්කිගේ එක වචනකින් මගේ රිදුන හිත සනීප වුණා. මන් ලොකු ළමයෙක් වෙද්දි අම්මා ගෙදරින් ගිහින් හරියටම මාස 6ක් ඇති. තාත්තයි ලොක්කී ඒ තරම් සතුටු වුණ දවසකුයි අසරණ වුණ දවසකුයි මට මතක නෑ. මාව නාවන්න නැකතක් බලන්න යන්නවත් තනියට තියන්න කෙනෙක් නැති වුණාම තාත්තා නැකතක් බලන් එනකම් ලොක්කි මාව තුරුල් කරගෙන කියපුවා මට අද වගේ මතකයි. ගෑනු ළමයෙක් කියන්නේ වීදුරු භාජනයක් වගේ පොඩ්ඩියේ එකපාරක් විදුනොත් කලින් තිබ්බ විදියට කවදාවත් හදන්න බෑ. ඒ නිසා අපි පරිස්සම් වෙන්න ඕන මගේ නංගි. සමාජේ හරි විෂමයි. මේ අක්කා මොන දුක විඳලා හරි උඹට උගන්නනවා. හීන ලෝකවල ජීවත් නොවි පොළවේ පය ගහලා ජීවත් වෙන කෙල්ලෙක් වෙයන්. එතකොට ලොක්කිටත් මහ වයසක් නොවුනත් වයසට වඩා පරිණතකමක් හැමදාමත් මන් එයාගෙන් දැක්කා. අනිත් ගෑනු ළමයින්ට වගේ ලොකු උත්සව ගන්න තියා කරාමු දෙකක් ගන්න තරම්වත් වත්කමක් තාත්තට තිබුණේ නැහැ. මන් කවදාවත් ඒ ගැන දුක් උනේත් නැහැ. මොකද මන් අක්කා වගේ හිතන්න. ලැබුණු දෙයින් සතුටු වෙන්න පුරුදු වුණේ ඒ කාලේ ඉඳන්මයි. දවස් දෙකකට පස්සේ හිරිගඩු පිපෙන සීතලේ සුදු මල් දාපු වතුර කලයකින් ලොක්කි මාව නෑවුවා. ලානිල් පාට අලුත් චීත්ත ගවුමකින් මාව හැඩවුණා. තාත්තටයි ලොක්කිටයි දන ගහලා වදිද්දි මට අම්මා මතක් නොවුනම නෙමෙයි. තාත්තගේ අහිංසක ඇස්වල පිරුණ කඳුළු මගේ හිස් මුදුනට වැටුණා. අලුත් සුදු ගවුමක්, සපත්තු දෙකක්, මේස් කුට්ටමක් ලොක්කිගෙන් මට තෑගි ලැබුණා. බුදු සරණයි මගේ මැණිකේ කියලා ලොක්කි අඩ මාව තුරුල් කරගත්තා. ලොක්කිගේ මූණේ වෙනසක් දැනිලා මන් උවමනාවෙන් එයා දිහා බලන් හිටියා. ලොකු ළමයෙක් වෙද්දි එයාගේ කනට දාපු චූටි කරාබු දෙක එදා කොහෙදෝ අතුරු දහන් වෙලා තිබ්බා. එදා ලොක්කි ගැන දැනුණ ආදරේ කඳුළු වැස්සක් වෙලා මගේ ඇස් දෙකෙන් වැටුණා. වතුර වලට වඩා ලේ ඝනකමයිලු. නෑ ඒක වැරදි කියලා මන් එදා හොදටම තේරුම් ගත්තා. අද වගේ මතකයි මට ඒ මූසල දවස. ඇගේ හයට වඩා හිතේ හයට පොල්ගස් බඩගාපු තාත්තා පොල් ගහකින් වැටිලා ඇඳට වැටෙද්දි මන් 11 වසරේ. තාත්තා හවසට හොයාගෙන එන සොච්චමින් ජීවිතේ ගැට ගහගත්ත අපි කබලෙන් ලිපට වැටුණා. ලොක්කි එදා ඉදන් ගෙදර පිරිමියා වුණා. ලොක්කිගේ වයසේ අනිත් කෙල්ලෝ විලාසිතා කරද්දි කසාද බඳිද්දි ලොක්කි අපි වෙනුවෙන් ජීවන බර කරට ගත්තා. ටවුමි ඉස්පිරිතාලේ අතු ගාන්න ගියා. ලොක්කි දුක් විඳිනවා බලන් ඉන්න බැරිම තැන මන් ඉස්කෝලේ ගමන නවත්තන්න හිතපු හැම වෙලාවකම ලොක්කි මට නොගහපු එක විතරයි. මන් කොහොම හරි උඹට උගන්නනවා පොඩ්ඩියේ කියලා විතරයි එයා හැමදාමත් කිව්වේ. උදේට තාත්තගේ කොන්දේ බෙහෙත් තෙල් ගාලා කවලා පොවලා ලොක්කි වැඩට ගියා. මන් ඉස්කෝලේ ගිහින් ගෙදර එනකන් තාත්තා හිටියේ තනියම. දවසම නැහිලා ගෙදර එන ලොක්කිට ලේසි වෙන්න මන් තියෙන දෙයක් උයලා තියලා තාත්තවත් බලාගෙන ගෙදර ඉඳන් පාඩම් කරා. අනේ මන් වගේ පකාර තාත්තෙක් මට සමාවයන් මයි ලොක්කියේ. උඹ පිරිමියෙක් වගේ ගෙදර බර කරට අරන් නැහෙනවා. මීට වඩා හොඳයි මන් මැරිලා ගියා නම්. උඹලා බුදුන් දැක නිවන් දකින්න ඕන මගේ පැටවුනි. තාත්තා ඇස් දෙකේ කඳුළු පුරවගෙන ඇහෙන නැහෙන කටහඬින් හැමදාමත් අපිට ආශිර්වාද කරා. රැට කුප්පි ලාම්පු එළියෙන් මන් පාඩම් කරනකන් ලොක්කි රැ කීය වෙනකන් හරි නිදි මැරුවා. ඇත්තටම ඒක මහ පුදුම ආදරයක්. තාත්තා බූරු ඇඳේ වේදනාවෙන් කෙඳිරි ගාන සද්දේ ඇහෙද්දි ලොක්කිගේ කරගැට පිරුණු අත් දෙක දකිද්දි මට ජීවිතේ මහ බරට දැනුණා. ජීවිතේ ගැන පුදුම කලකිරීමක් දැනුණා. වෙලාවකට මං ජීවිතේ දැක්කේ ඉරිලා පන් ගැලවිලා ගිහින් තිබ්බ මයි ලොක්කී නිදාගන්න පැදුරු කඩමල්ල වගේ. එතකොට ලොක්කි කීවේ පැදුරෙන් බිමට වැටුණා කියලා අපිට රිදෙන්නේ පොඩ්ඩියේ.
අපිට අමුතුවෙන් වැටෙන්න තැනක් නෑ. වැටුණත් බිමට විතරයි. ජීවිතේ හරියට මේ පැදුර වගේ. වියලා රටා දාගන්න ඕන අපිමයි. කියලා. වෙලාවකට මන් මිදුලේ කොනක තිබ්බ කටු පිරුණ පතොක් පඳුර වගේ කටුක වේදනාකාරී විදියට ජීවිතේ දැක්කා. එතකොට ලොක්කි කීවේ පතොක් ගහේ කටු තියෙන්නේ ආරක්ෂාවට පොඩ්ඩියේ වැස්ස නැතුව කාෂ්ඨක වෙච්ච පොලවක වුණත්. වැස්සක් පේන මානික නැති ඉඩෝරෙක වුණත් කාන්තාරයක වුණත් පතොක් ගහ නොමැරී ජීවත් වෙනවා. හරි කාලේ ආවම පතොක් ගහෙත් මල් පිපෙනවා පොඩ්ඩියේ ජීවිතෙත් හරියට ඒ වගේ. කියලා. ජීවිතේ කියන්නේ දත් හිරි වැටෙන ඇඹුල් අඹයක් කියලා මං හිතාගෙන හිටියට ජීවිතේ කියන්නේ නෙළි ගෙඩියක් වගේ රස කීපයක එකතුවක් කියලා මට කියලා දුන්නේ ලොක්කි. අපි කපලා දීපු පාරකින් ගලන ඇල පාරකට වඩා බාධක මැදින් ගලන ගඟ ලස්සනයි කියලා මට කියලා දුන්නේ ලොක්කි. ලොක්කිගේ හිතේ හයත් තාත්තගේ ආශිර්වාදෙත්. මගේ කැපවීමත් එක්ක සාමාන්‍ය පෙළ ලියපු මම ඉහළම ප්‍රතිඵලයක් එක්ක විභාගේ සමත් වෙද්දි ලොක්කිගේ වයසට වඩා වයසට ගියපු මූණේ ඇඳුණු හිනාව අදටත් ගලේ කොටපු අකුරක් වගේ මගේ හිතේ ඇඳිලා තියෙනවා. උසස් පෙළට වාණිජ අංශයෙන් මුහුණ දීලා මම කොළඹ විශ්වවිද්‍යාලයට තේරෙද්දිත් ලොක්කි ඉස්පිරිතාලේ අතුගාලා ගන්න හැම සතයක්ම වියදම් කරේ මට. කැම්පස් යද්දි මහපොළත් ලැබුණු නිසා පුළුවන් විදියට පන්ති කරලා කීයක් හරි හොයාගෙන වියදම් පිරිමහගෙන ලොක්කිගේ හිතේ බර ටිකක් හරි නිදහස් කරන්න මට පුළුවන් වුණා. කැම්පස් එකේ 3 වෙනි අවුරුද්දේ ඉද්දි අපේ තාත්තා අපිව දාලා යන්නේ ලොක්කිවයි මාවයි අන්ත අසරණ කරලා. නැන්දා නම් තාත්තගේ මරණයටවත් ආපහු මේ කඩුල්ල පැන්නේ නැහැ. තාත්තා නැති ගෙදර ලොක්කිව තනි කරන්න මට කොහොමත් හිත දුන්නේ නැහැ. ලොක්කිගේ බැනුම් මැද්දෙම මම ලංකා බැංකුවේ රැකියා ඇබෑර්තුවකට අයදුම් පත්‍රයක් දැම්මා. ජීවිතේ දෙයක් ලබා ගන්න නම් තව දෙයක් කැප කරන්න වෙනවා කියලා මං අහලා තිබ්බ කියමන ඇත්ත වුණා. උපාධිය සති අන්ත දේශනවලට ගිහින් සම්පූර්ණ කරන බලාපොරොත්තුවෙන් මම රැකියාව බාරගෙන ලොක්කිවත් අරන් කුලී ගෙදරක පදිංචියට ගියා. එතකොට මට අවුරුදු 24ක්. ලොක්කිට 31ක්. එයාගේ ජීවිතයේ හොඳම කාලේ මන් නිසා ඉස්පිරිතාලෙටම දිය වෙලා තිබුණා. සංදීප්ව මට හම්බ වෙන්නේ බැංකුවේදී. එයාත් බැංකු නිලධාරියෙක්. නොහිතපු විදියට ඔහුගේ පෙම්වතිය වුණ මම එයාව මුලින්ම මුණ ගැස්සුවේ ලොක්කිට. මගේ ජීවිතේම කැප කරේ මගේ කෙල්ල වෙනුවෙන් කවදාවත් දුකක් දෙන්න එපා මේ මගේ පණ ටික මල්ලියේ. කියලා ලොක්කි සංදීප්ගේ අත් දෙක අල්ලන් ඇඩුවේ සංදීප්වත් අඩවලා. ඊටත් අවුරුදු 2කට පස්සේ අපි විවාහ වෙන්න තීරණය කරන්නේ ලොක්කි කවදාවත් කසාද බදින්නේ නැහැ කියලා දැඩි තීරණයකම හිටපු නිසා. අතීතේ අතරමං වෙලා හිටපු මම පියවි සිහියට ආවේ කවි ගායනය අවසන් වෙලා සංදීප් මගේ දෙවනි අම්මගේ හිසේ කිරිකඩ හේලේ තියද්දි. ඒ ඇස් වලින් කඳුළු පොලිමක් ගලාගෙන ගියා මන් දැක්කා. පෝරුවෙන් බහිනකම් මම ඉවසන් හිටියේ හරි අමාරුවෙන්. සංදීප්ගේ අම්මටයි තාත්තටයි වැදලා අපි ගියේ ලොක්කි ළඟට. හැමදාමත් වගේ ඇස් දෙකේ ආදරේ පුරවගෙන එයා මන් දිහා බලන් හිටියා. එකම තාත්තගේ දරුව නුනත් සහෝදර බැදීමක ඝනකම එයා හරි අපූර්වට මට කියලා දුන්නා. ඊළඟ ආත්මේ මගේම අම්මා වෙලා ඉපදෙන්න මගේ අක්කේ කියලා මන් ලොක්කිගේ පාමුල දනින් වැටුණා. සෙනෙහස පුරවගෙන ඒ අතක් මගේ හිස මතට එද්දි ඇස් දෙකෙන් වැටුණ ලොකු කඳුළු කැට දෙකක් හරි අපූර්වට ලොක්කිගේ දෙපා සිපගත්තා. අක්කා කියන්නේ අම්මෙක් තමයි ලේකිරි වෙන්න පින් මදි වුණු සසර මගේ. ලේකිරි වෙන්න පින් මදි වුණු සසර මගේ.